हरि हरि लमाई समाज में मूड पेन नी सदेनवाणी वैट बोर्ड के पेन वेडी कर मेकिंग उगदे प्रतिशत पाड़ी मुड़म वेलपोली पेरियड वीडियो का इतकोट मेकि मैं कथाकर पुलिस हीनवन शेषयट पोलियन मतृकाल मेकट मे तव नमकन कुली मेकिन इतकोटे मुखा कुलीवन शेषयट पुलियल क्या ओगोलू दिएगोलू मुनाहरी बड़वा विधुपकरण दिन टाइमी ओगोलू विधुपकरण मुनाहरी का सल संपूर्ण तीन इवे तल्ली ऑप्शन का तीन एक अगर पास बड़े अंड ऑप्शन इकड़कना गणित मेरे संकल्प आमतमीन से पुलियन एम कुमिल इतकोट मे कुम का साधार दालती हेतु ये हेतु मुलिम उगलंट साधार जीवते मेकन जनमकवासियन अनागति हेतु उगलोलोरी रसाकरण कल उगल मुना बांडे गण बांडे हदने हदने तीन मुगदून प्रश्न मूड दिन अभी मिनसून पुल इधे पादेदी प्रधान कुटस दिखाती पलवी कुटसमें कथाकरा इवन दिन बड़गा पलवी कुटसमें पलवी गान मासिक वारकीय सेवीमे गटलो अंटे ओडल पेपर के मेकिंग गण दिखाई मेक अतमेंट इतना पेपर की पलवी गई पलवी गई गाने मसिक वारेन मसिक रोगल कीवन नून दिखेलाइन गान हरी गाई वार्षिक पोलिया सेवीमे गटो इतकोट गाने विधि दिखाई पलवीनगत में मसिक वारिक सेवीम दिवीनगत में वार्षिक वार्षिक पोलिया सेवीम इतकोट मे गण दिखता ओडल पेपर्स एक गाने समारोह मे गाने मे गण दिख मेक बार दिखने मे गाना मेकिना मे गाना दिखने तो अभी पाड़ी कथा कर प्रधान दिखाई दिखता मसिक वारिक वार्षिक पोलियो रईट मन दिन पटंगण मसिक वारिक सीमें गटल कथा कर मसिक वारे सीमें गटल अरे मम गे अच्छुपोते पिटुअंक पहा दिवीन कुटसे पिटुअंक पहे पिटुअंक पहे निदसुन देख तीन गान ओगल मे गान मे मिथन मे बला मम करव पास बला राइट इतकोट मेघि मेघल गेलतीनवा अपिट मुद्रट रुपये विस्पंदू रूपा अंत मुल रुपये हद्दाहवा तीय वसराल सामान मसिक वारिक मदीमट लागत हेके नयसंदीनवन शेष क्रमेटते आनेगल कलंगीरी दंगल पुलियन बलोनी मेघान सुनाक पेल पुलियना हीनवन शेष पुलियन मेक संधान कल दिन मे गाने हीनवन शेष इतकोट नयसंध हीनवन शेष क्रमेती शीरदाटक वार्षिक पुलिया ऐकन पैना मसिक वारिक धरणी करें रईट
प्रश्न पेदी प्रश्न मसिक वारे अंतिम तेकम तम दुदेक करण को करण पीवर तीन पीवर टीका पीवर मेतन तीन इकाय दिखाय तुनाई हतराय पहाय हाय हता एक वाक्य हता तीन मे वाक्य हत पीवर मदग त्यागण सह पीवर गान हदनों मे वाक्य हते पीट मे गान हदने उत्साह विविध कटिक्रम तीन अच्छुपति कटिक्रम सदन कल अच्छुपति तीन मेघ्रमता इतने मेघ हदन को वाक्य हत मगिंग हदन तमें හොඳමදී වැඩි නැත්නම් ජෑම් කරගන්න වෙනවා. එතකොට මම පටන් ගන්නවා ගාන ලියන්න. එතකොට රූප වාහිනිය. රූප වාහිනිය මිල වෙන්නේ මේකල දීලා තියෙන්නේ රුපියල් 25000යි. ඒ කියන්නේ මේ ටීවී එක සල්ලි වලට ගන්නවා නම් ගෙලින්ම ඒ වෙලාවේ 25000 දුන්නා ඊට රැකී යයි. එතකොට මේකේ සඳහන් කරලා තියෙනවා मैं मुलिन रुपया हद्दाह क्यों ना किया एक तभी क्या ने पालमु गेविंग में किया मैं तब मूल का गेविंग रुपया हद्दाह जैन टीवी को इसी बंद है उन्हें हम हद्दाह मुलिन के हुआ हमने इतनी ये था माया पिटेन में एक में गाड़ू करो पाओ बिंदु है बिंदु है बिंदु है पहले ना तक अटाई रुपया दाह अटा दाह මේ වාක්‍ය තුනින්ම ඔබලන්ට එන්නේ ඔබලන්ගේ පළවෙනි වගන්තිය. පළවෙනි වගන්තිය. රයිට්? එතකොට මොකක්ද දෙවෙනි වගන්තිය? දෙවෙනි වගන්තිය තමයි අපි හොයන්න යනවා මේ ගානේ මාසික ණය කොටස. මේ මාසික ණය කොටස කියලා කියන්නේ මේ මෙයාගේ පොලිය නැතුව කියන්නේ පොලියක් ඇඩ් කරන්නේ නැත්නම් ඒ පොලිය නැතිව කොච්චරක් නැහැද කියලා. එතකොට දැන් ඔයගලන්ට මතක නම් මේ ගානේ සඳහන් කරලා තියෙනවා කාලය. ඔකේ. කාලය සඳහන් කරලා තියෙනවා කාලය අවුරුදු 1යි. එතකොට කාලය අවුරුදු 1යි කියලා කියන්නේ දැන් අපි මේක මෙහෙම හදලා අවුරුදු වලින් හදලා හරියන්නේ නැහැ. මේක අපි හදනකොට අපි දැන් මේකල කියලා තියෙන සමාන මාසික වාරික වලට ගෙවනවා කියලා. ඒ කියන්නේ මාසය සමාන මාසවලට. අපි ගන්න සමාන මාස තමයි මාසික මාසය වාරික කියලා කියන්නේ. එතකොට අවුරුදු 1කට මාස තියෙනවා 12. අවුරුදු 1කට මාස 12යි. ඒ කියන්නේ මේ ගානේ वारिक गणन मास मासिक नायक होट मुखद जीवन तीन इतिर दह अट दह वेदन मेन मे तीन मास गान वेदमा उत्तरे राइट एक ने मासिक नायक मेतन पोलिए आई पोलिए नहीं मासिक दस पांच मेन मुकद अभी बिजनेस दिन इतने बिजनेस मनुष्य मनुष्य लाभ मेकान विशीपंद हट टीवी को सल दीलाकनी विशीपंद टीवी गिवान इतकोट उतने वासी तीन का अट मुद्रे सलिदी एवं रुपये विशीपंदर इतकोट अरे आट यवासी यम कल इवन का आट मेकट पोलिया इकत विना अभी दें इलंकट होने तुंगन वाक्य मास एक कयट पोलियो कोमल मास एक कयट पोलियो का यानी अभी दानव आपे मासिक नायकोट से एक दस पांच सीयर एक गुणन करना मैं गाना दी लगी ना सीयर टा गान एक ने वार्षिक इन्होंने शेष क्रम में यार ते सीयर टा गाना दी लगी ना मैं गाने दी लगी ना वार्षिक
පොලියේ යටතේ 100ට 18ක ගන්න. දැන් මම 100ට 18. දැන් මේ තියෙන පුතේ අවුරුද්දක පොලියනේ. එතකොට දැන් මෙතන මාතෘකාව මාස ඒකකයට පොලිය. එතකොට මේ අවුරුද්දක පොලිය මාස එකක් කරන්න මේක බෙදනවා 12 නැත්තම් ගුණ කරනවා 12 න් එකෙන්. දැන් මේක කැපුවොත් බිංදු දෙකට බිංදු දෙක කපනවා. මේ තියෙන 6 වරක් 3යි. මේ තියෙන 6 වරක් 2යි. එතකොට මෙතන දශම ගාණක් එන්නේ 15 වරක් 3 කියන්නේ 45යි. ඒක බෙදනවා 2කින්. ඒ කියන්නේ පිළිතුර රුපියල් 22යි 750යි. එකෙන මාස ඒකකයට පොලිය 22යි 750යි. දැන් ඊළඟට ඊළඟ වගන්තිය දැන් ඔබට හිතනවා ඇති මාස එකකට පොලිය 22යි 50යි. එතකොට 22යි 50යි නම් මාස එකකට පොලිය අපි ගන්නවා මාස 12. එහෙනම් මේ ගාන 12න් ගුණ කරලා ඒ එන උත්තරයට 18 10 එකතු කරපුවාම ඒ නැත්නම් ඒ එන උත්තරයට අපි ගන්න තියෙන අනිත් අවසාන මුදල කියන්නේ ඒගොල්ලන්ට ණය මුදල රුපියල් 18000 ගෙවන්න කළා 12න් බෙදපුවාම මේක උත්තරේ නැහැ. එහෙම වෙන්නේ නැහැ. මේක ඇතුලේ තියෙනවා හැංගිච්ච මාස එක ගාන. හොගන්න පේනවා නම් අපි මෙතන පාවිච්චි කරේ වාරික කියන වචනය. එතකොට මෙතන පාවිච්චි කරේ මාසික ණය කොටස. මෙතන පාවිච්චි කරා විශේෂ වචනයක් මාස ඒකකය කියලා. ඒ කියන්නේ යුනිට් එකක්. එතකොට මේ වාරික ගාන එහෙමත් නැත්නම් මාස ගාන 12 කියලා කියන්නේ මාස ඒකක 12ක් වෙන්නේ නැහැ. අපි මේක මාස ඒකක වහන පොඩි සූත්‍රයක් තියෙනවා. ඊළඟ වාක්‍ය මාස ඒකක ගණන වෙන සූත්‍රය. එන් වරහන් එන් දන එක බෙදීම දෙක උගන්න මතක නම් මේක විවාචි කරනවා ත්‍රිකෝණ සංඛ්‍යාවල. එන් වලට දාන්නේ මෙතන තියෙන වාරික ගාන. වාරික 12යි. වරහන් වෙනකොට ගුණ කිරීම දැම්මා. ඇතුලේ 12 දන එක බෙදීම දෙක. 12 ගුණ 12 එකයි 13යි බෙදනවා දෙකෙන්. කියන්නේ මේක මේ ට්‍රිප් න 6යි 6 වරක් 13 78යි. ඒ කියන්නේ මේක ඇතුලේ මාස ඒකක දැන් තියෙනවා මාස ඒකක 78ක්. ඊළඟ වාක්‍ය දැන් අපි හොයන්න ඕනේ මෙයාගේ මුළු පොලිය. කොහොමද මෙයාගේ මුළු පොලිය හොයන්නේ? එක මාසයකට පොලිය 22යි 750යි. ඒක ගුණ කරනවා මාස ඒකක කියනවා 78ක්. 22යි 50 78ෙන් ගුණ කරපුවාම උත්තරය රුපියල් 1755යි. දැන් මුළු පොලිය හදලා ඉවරයි. ඊළඟ වාක්‍ය හය. දැන් අපිට හොයන්න පුළුවන් අපි ගෙවන්න ඕන මේගොල්ලන්ට ගෙවන්න ඕන මුළු මුදල කීයද කියලා. කොහොමද මුළු මුදල හොයන්නේ? අපි මෙතනදී එකතු කරනවා අපි ගෙවන්න ඉතුරු වෙලා තියෙන රුපියල් 18000ට අපිට අවසානයේදී ආපු මුළු පොලිය 1755. එකතු කරපුවාම අපිට එනවා රුපියල් 19755යි. දැන් අපි වැඩේ ඉවර කරන්න යන්නේ අවසාන වාක්‍ය. දැන් අපි හොයනවා මෙයාගේ මාසික වාරිකය. කොහොමද මාසික වාරිකය හොයන්නේ? මුළු මුදල 19755 බෙදනවා අපිට මේ දීලා තියෙන මාස ගන්න. මාසික වාරික ගන්න 12යි. මේක 12න් බෙදපුවා උත්තරය රුපියල් 1646යි 725යි. ඒ කියන්නේ අපි 25,000 රූපවාහිනිය 7,000 කියලා 18,000 කියවන්න අරගත්තොත් වාර්ෂික පොලිය අනුපාතිකය 100%ට යටතේ අපිට හැම මාසිකම ගෙවන්න එනවා 1646 725. ඒ වගේ මාස අපි 12ක් ගෙවන්න වෙනවා.
එතකොට පුතේ මෙතන මම මේ විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ මෙන්න මෙතන 12 ගන්නේ මෙතන මාස ගන්න 12 වෙනිදා නෙමෙයි. කොයි ගානේ මෙතන දීලා තියෙන්නේ කියන්නේ 100ට ගාන දීලා තියෙන්නේ අවුරුද්දට නම්. එන්නේ 100ට ප්‍රමාණය දීලා තියෙන්නේ අවුරුද්දට නම් අවුරුද්ද මාසයක් කරන්න 12 වෙනිදා ගන්නවා. සමහර අය ඔක දැන් ගාන බලනකොට සමහර අය හිතේ මෙතන 12 දාපු නිසා 12 දාවත් නැහැ. එහෙම එකක් නැහැ. එතකොට මේ දීලා තියෙන්නේ 100ට 18 කියන්නේ වාර්ෂික පොලි අනුපාතය කියන්නේ. अनिवार्यमें එම කියනත් ඔයගොල්ලෝ මේ ගාන හදාගන්න බෑ. එතකොට මේ වාක්‍ය හද පාඩම් කරගන්න එක අත්‍යවශ්‍යයි සහ මේකකට එකක් සම්බන්ධයිනේ. මෙයාට මෙයා සම්බන්ධයි, මේනු උත්තරේ අතෙන්ට සම්බන්ධයි. ඊට පස්සේ මෙයා විද්‍යාවට එකක් සම්බන්ධයක් නැත්නම් නමුත් මේ දින ඊට පස්සේ සම්බන්ධයි. මෙයාට මුළු මුද්‍ර සම්බන්ධයි. මෙතන වෙන උත්තරේට 18000. අවසානයේ මාසික වාරිකේ සම්බන්ධයි. අතන ආපු මාස 12යි. එතකොට එකිනෙකට එකක් සම්බන්ධ නිසා මේ වාක්‍ය හද පිළිවෙලකට යෑම අත්‍යවශ්‍යයි. विशेष එතකොට දැන් මේ ගානේදී අපි කතා කරගන්නේ මේ ගේම් එක මෙතන බලුවක් ගන්න එකක් නෙමෙයි මේ ගානේට තව විදියක් ගැන. ඒ කියන්නේ මාසික වාරිකයේ සේවීමේ ගැටලුව එන තව විදියක් ගැන. ඒක තමයි මෙතනදී මම ඔයගලන්ට ගන්නේ ඔයගලගේ අච්චුපටි තියෙන පිටුව 3. පිටුව අංක 3 තියෙන නිදසුන 1. රයිට්. මෙතනදී මේ කියලා දෙනවා වික්‍රමසිංහ මහතා 124ක වාර්ෂික පොලියක් අය කරන බැංකුවකින් ව්‍යාපාරික ණයක් ලෙස රුපියල් 30,000ක මුදලක් ගෙන ඇත. ඒ කියන්නේ මෙතනදී විශේෂ වැඩි තමයි මේ මාත්‍ය ආරම්භ තියෙන්නේ ණයක්. ණය මුදල තමයි රුපියල් 30,000. අරගෙන තියෙන වාර්ෂික හිණවන ශේෂයක පොලිය මෙතනදී ගන්න සඳහන් කරන හිණවන ශේෂය ගන්න කියලා මම මුලින් කියවෙන තුර ඩේට තියෙනවා දැන් මේක. හීනමන ශේෂයට පොලිය 124. ගෙන ඇත. එම ණය මුදල සමාන මාසික වාරික 6කින්. වාරික ගණන මේක නම් දීලම තියෙනවා හොයාගන්න විදියක් මහලු පුරවා ගන්න දෙයක් නැහැ. සමාන මාසික වාරික 6යි. කින් ගෙවා නිම කළ යුතු අතර පොලිය අය කරනු ලබන්නේ හීනමන ශේෂ ක්‍රමයට නම් ඔහු විසින් ගෙවිය යුතු මාසික වාරිකයක් සොයන. රයිට්. දැන් අර පීවර ටිකම තමයි අපි කියන්නේ වෙනසක් නැහැ. පළවෙනි එක විතරයි චුට්ටක් වෙනස් වෙනවා. මොකද පළවෙනි එකේ අපි කලින් එකේදී කරේ රූපවාහිනිය ගෙවන්න ගන්නවා. ඒතර මම දැම්ම යන්ත්‍රයේ වටිනාකම පළමු ගෙවීම ඉතිරිය. නැත්තම් ණය මුදල. ඒතර ළමයි දැන් මේ මිනිස්සයා ගන්නෙම ණයක් නේ. මේ මිනිස්සයා ණයක් ගන්නකොට මේ මිනිස්සයා තව ගාණක් ගෙවලා ණයක් ගන්න නම් ඌ බෑග් ගන්න ඕනේ. ඌ ණය ගන්න ඉස්සෙල්ලා ඉන්න තනිසානේ. එතකොට ඒ වාක්‍ය චුට්ටක් වෙනස් වෙනවා ලියන විදිය. පළවෙනි වාක්‍ය කොහොමද මේක ලියන්නේ? දෙලින්ම ණය මුදල. මේ අගන්නේ දෙලින්ම ණය මුදල රුපියල් 30,000. හරි. දෙවෙනි වාක්‍ය අපි හොයන්න ඕනේ මේකට පොලිය නැතුව කොච්චරක් මාසයකට ගෙවන්න වෙනවද කියලා. පොලිය නැතිව. ඒකේ නම තමයි මාසික ණය කොටස. කොහොමද කියන්නේ? අර ගෙවන්න තියෙන ණය මුදල බෙදනවා වාරික ගාන. වාරික ගාන 6යි. දැන් මෙතනදී ළමයි අවුරුද්දක් කිව්වොත් වාරික ගාන කීයද? 12යි. අවුරුදු එකමාරක් කිව්වොත් 12යි ඉතුරු භාගයේ 6යි 12යි 18යි අවුරුදු දෙකක් කිව්වොත් වාරික ගාන 24යි දැන් තියෙන වාරික ගාන 6යි 30000 බෙදෙනවා 6ෙන් රුපියල් 5000යි රයිට් තුන්වෙනි වාක්‍යය
මාස ඒකකයට පොලිය මාස ඒකකයට පොලිය කොහොමද යන්නේ අර ආපු මාසික ණය කොටස දැම්මා ඒක ගුණ කරනවා වාර්ෂික මුල්‍යනුපාතිකයේ 127යි කියලා දීලා තියෙනවා හැබැයි මේ 127 කියන්නේ ළමයි අවුරුද්දරනේ අපිට ඕනේ මාස එකකට බලන්න ඒක නිසා අපි මේක 12න් බෙදනවා බිංදු දෙක කැපුවා 12ක් මෙතන දෙකයි 2ක් 50 පියල් 100 ඒ කියන්නේ මාස ඒකකයට මම ආයෙ මෙතන සඳහන් කරනවා මේ මාස ඒකකය කියලා කියන්නේ අපි මේ කතා කරන වාරිකයක් නෙමෙයි මාසික වාරිකයක් නෙමෙයි මේ මාස ඒකකය කියලා කියන්නේ මං ඉස්සෙල්ලත් කිව්වා මේක විශේෂයි මේක මේ ගානේදී හැදෙන ඒකකයක් මේ ලියන අපි යුනිට් එකක් කියලා එහෙනම් අපි ඊළඟ වගන්තියේදී හොයන්න ඕනේ මේ ගානට සාපේක්ෂව යුනිට් කීයක් තියෙනවද කියලා. ඒ කියන්නේ මාස ඒකක කොච්චරක් තියෙනවද කියලා. එන්න හොයනවා. මාස ඒකක ගණන උගල මත යන සූත්‍රය දුන්නා. n වරහන් n ගණන 1 බෙදීම 2. n නෝඩ දැනේ වාරික ගණන 6යි වරහන් 6යි 1යි. 6යි 1යි 7යි මම එකපාර දාන්නම්. අම එහෙම දානකෝ. බෙදනවා දෙකෙන් 6 ගුණ කිරීම 7යි බෙදනවා දෙකෙන් මේකට මේකට කරනවා 3යි 3 වරක් 7 21යි මෙතන තියෙන්නේ 21 පස්වෙනි එක අපිට දැන් හොයන්න පුළුවන් මේ ගානේ මෙයා කොච්චර පොලියක් අය කරනවද කියලා ඒ කියන්නේ මුළු පොලිය කොහොමද මුළු පොලිය හොයන්නේ මාසික පොලිය 100යි ඒ වගේ ඒකක තියෙනවා 21ක් 100 21 න් ගුණ කරපුවා 21.2යි රුපියල් 21,000යි ඊට පස්සේ 6 වෙනි වගන්තිය දැන් අපිට මේක දිහා හැන්න පුළුවන් මුළු මුදල කොහොමද මුළු මුදල හොයන්නේ ළමයි මේ මනුස්සයා ගෙලින්ම ගිරි පිටින් නැහැයි 30,000ක් ඒකට එකතු කරනවා මේ මනුස්සයර මේකට අයිති වෙන පොලිය 2100 ඒ කියන්නේ 32100යි රුපියල් 32100යි දැන් ගාන අවසන් අපි නම් අවශ්‍යක 7 වෙනි එක මොකද්ද මාසික වාරිකය සොයන්නේ කොහොමද මාසික වාරිකය හොයන්නේ තියෙන 32100 බෙදනවා 6 32ට 6 වරක් 5යි 2ක් ඉතුරුයි 2යි 1යි කියන්නේ එතකොට 21යි 21ට 6 වරක් මේ කට්ටියට මෙහෙම බෙදමු නැත්නම් ඊට පස්සේ බලන්න කොහොමද උත්තරය ආවේ හරි මෙහෙම ගන්න 6 වරක් 5යි 30යි 21යි එතකොට 6 වරක් 3,18යි නැවතක් කරලා 24යි 3,18යි 3ක් ඉතුරුයි ඇදලා ගත්තා මේ බිංදුව 30ට 6 වරක් 5යි බිංදුවයි එහෙනම් මාසික වාරිකය රුපියල් 5,350යි ඒ කියන්නේ මේ මහත්තයා කවුද වික්‍රමසිංහ මහත්තයා එයා ගත්ත 36 ණයට එයා මාසෙට 5,350 ගන්න මාස වාරික 6ක්. ඒ කියන්නේ අපි දන්න මාස 6ක් ගෙවන්න ඕනේ මේ ණයෙන් සම්පූර්ණ නිදහසෙන්. පැහැදිලිද? හරි ළමයි. මම මාසික වාරික සීමේ ගැටලු දැන් දෙකක් හැදුවා. හැම මාසික වාරික ගැටලුවක් හදන්නේ මේ විදිහට ඉතින් එහෙට පස් වෙන්නේ නැහැ. මම දැන් මෙතනදී කතා කරන්නේ අනිත් මේ ගානේන විදිය ඒ කියන්නේ වාර්ෂික පොලිය අනුපාතිකය. ඒ කියන්නේ මේ ගානේ අපේ මාතෘකාව තමයි වාර්ෂික පොලිය අනුපාතය සෙවීම. ගාන දුන්නොත් ඒ ගානට අනුව කොච්චර පොලිය ඒ කාර්යාලයේ නැත්නම් ඒ කම්පැනි එක විසින් අපෙන් අය කරගෙන දෙනවා කියලා බලන්න තමයි අපි දැන් කරන්නේ. රයිට්. මම මේකට ගන්නවා ඔයගලන්ගේ පිටු අංක පහේ තියෙන
නිදසුනා තුන හරි කියලා තියෙනවා වෙනද සැලක දක්නට තිබූ දැන්වීමකින් උපුටාගත් කොටසක් පහත දැක්වේ රුපියල් 30000ක් වටින රෙදි ශෝධන යන්ත්‍රයක් ඒ කියන්නේ රෙදි ශෝධන ඔලි මැෂින් එකේ ගන්න රුපියල් 30000යි මුලින් රුපියල් 5000ක් ගෙවා ඒ කියන්නේ මූලික ගෙවීම නැත්නම් පළමු ගෙවීම රුපියල් 5000යි ඉතිරිය රුපියල් 2720 බැගින් වූ සමාන මාසික වාරික 10කින් ගෙවීම ලබා ගන්න. right ඔය දත්ත ටික ටිකක් කටුර ලිව්වොත් මං ගන්නම් මැසිම කියලා ගන්නම් කොහොම මැසිම රුපියල් 30000යි පළමු ගෙවීම රුපියල් 5000යි වැදගත් මේක මාසික වාරික 10යි යා මේක මාසික වාරික ගණන් දන්නවා එතකොට වාරිකයක් දන්නවා ඒ කියන්නේ වාරිකයේ වටිනාකමත් අපි දන්නවා 2720යි එතන තියෙන්නේ 2720 විසබැගින් නෝ සමාන මාසික ගණන් ගෙවන්න රයිට් මේකදී අපි ප්‍රශ්නේ තමයි මේ ආයතනයේ විසින් කොච්චර වාර්ෂික පොලි අනුපාතිකයක් හොයලා තියෙනවද කියලා ඒකට තුට්ටක් ප්‍රශ්නේ දෙනුම් ගන්න මේ ඔයගලගේ මේ ඔයගලන්ට දෙන මේ අභ්‍යාස පොතේ දෙන ගැටලුව වල අන්තිම රෝම ඉලක්කමේ තියෙන දේ බලන්න අන්තිම රෝම ඉලක්කමේ තියෙන මාසික වාරිකයේ සොයන නම් ඒ තියෙන මාසික වාරික ගැටලුව අන්තිම රෝම ඉලක්කමේ තියෙන වාර්ෂික පොලි අනුපාතිකය සොයන නම් ඒ තියෙන්නේ වාර්ෂික පොලි අනුපාතිකයේ සීමේ ගැටලුව right පැහැදිලි මේකටත් අරව ගන්න තිබුණා තමයි පාවිච්චි කරන්න හැබැයි පොඩි පොඩි ප්‍රශ්න වර්ගයක් එනවා අපිට. ඒ කියන්නේ ඒ පිළිවෙලට පාවිච්චි කරන්න බෑ. ඒ වගන්ති හත පොඩක් එහෙ මෙහෙ වෙනවා. පළවෙනි වගන්ති එහෙමමයි. පළවෙනි වගන්ති අරකෙ තිබ්බ විදිහමයි. මම මේකම ගන්නවා මැෂිම කියලා. මැෂිම රුපියල් 30000යි. පළමු ගේම රුපියල් 5000යි. ඒ කියන්නේ මේ මිනිස්සයා මෙයාට ණය වෙලා තියෙනවා 30000න් 5000 කියාම රුපියල් 25000ක් ණය වෙලා තියෙනවා. අරගේ වගේමනේ. right. දෙවෙනි එක අර විදිහමයි අපි හොයනවා මේකේ මාසික ණය කොටස කොහොමද යන්නේ? ගෙවන්න තියෙන ණය බෙදනවා දීලා තියෙන මාසික ගණනේ. 25,000 බෙදපම් රුපියල් 2500යි. right. දැන් තමයි අපි මේ ගෙවෙන කොටකට එන්නේ. දැන් ඉස්සෙල්ලා එකේ අපි ඊට පස්සේ තුන්වෙනියට අපි කරේ මාස ඒකකයට පොලිය හොගෙන. අපි මාස ඒකකයට පොලිය කොහොමද යන්නේ? මාසික ණය කොටස දාලා 100ට ගානින් වැඩි කරා. ආදෙන් මොකද බැලුවොත් මෙතන 100ට ගාන මෙතන නැහැ නේද? ඒ කියන්නේ 100ට ගාන තමයි අපි අහලා තියෙන්නේ. එහෙනම් ඒ වාක්‍ය දැන් මේ ගානේදී මෙතන දෙන්නේ නැහැ. දැන් මේ ගානේදී ඉන්නේ මොකද්ද වාක්‍ය? අපිට ගන්න පුළුවන් අපි දන්නවා වාරිකයේ වටිනාකම සම්පූර්ණයෙන් මෙයා ඉවලා දීලා එක වාරිකයකට 2720යි. ඒ වගේ වාරික 10ක් ගෙවනවනේ මේ මාසයෙන් මේ වැඩි ඉවර කරන්නේ. right එතකොට අපිට බලන්න පුළුවන් අර විදිහටම ගෙවන මුළු මුදල අපි අර විදිහමයි මුළු මුදල කියලා මං හිතියෙන් ගෙවන මුළු මුදලම තමයි නේද ගෙවන මුළු මුදල බලන්න පුළුවන් කොහොමද බලන්නේ වාරිකය 2720යි ඒක ගුණ කරනවා 20 sorry 10යි වාරික 10යි නේද 2720 10ෙන් ගුණ කරපුවාම රුපියල් 27000 25,000 කම්පැනි එක ගන්න පොඩිද
එහෙනම් ඊළඟට අපිට මේකට අය කරපු පොලිය හොයාගන්න පුළුවන් හතරවෙනි වදන්තය ගෙවු නැත්තම් ගෙවන ඉවර නැහැ නැත්තම් ගෙවන මුළු පොලිය කොහොමද හොයාගන්නේ ඔක්කොම ගෙවලා තියෙනවා 27200ක් වැඩිපුරත් එක්ක හැබැයි පොලිය නැතුව උනොත් ගෙවන්න තියෙන්නේ රුපියල් 25000යි ඒකෙන් මේ කඩු කරපුවාම 0.02යි 7.52යි වැඩිපුර ගෙවලා තියෙනවා රුපියල් 2300ක් එතකොට මේ පොලිය 2300 ගෙවන්නේ ඔබන්නේ කලින් ගාන මතකනම් කලින් ගාන ලියාගත්තන් කර බලන්න එතකොට කලින් ගානේ අපි පොලිය කෙව්වේ මාස ඒකකේට තියෙන පොලිය ගුණ කරා මාස ඒකක ගන්න. මම ආයෙත් කියනවා මුළු පොලියක කොහොමද කලින් එකේ මාස ඒකක ගන්න ගුණ කරා මාස ඒකකේට ගන්න තියෙන පොලිය. ඉතින් මේ 2200 ගෙවලා තියෙන්නේ මේ වාරික 10ට පොලිය නෙමෙයි. අර ඇතුල හැංගිලා තියෙන මාස ඒකක ඔක්කොන්ටම තමයි මේ තියෙන්නේ 2200. එහෙනම් දැන් අපි ඊළඟට ඒ හොරාව හොයා ගන්න ඕනේ. ඒ කියන්නේ මම කිව්ව යුනිට් එක හොයා ගන්න ඕනේ. මොකක්ද මාතෘකාව මාස ඒකක ධන කොහොමද යන්නේ සූත්‍රය එන් වරහන් එන් ධන එක දෙදීම දෙක එන් වෙනුට දාන්නේ මාස කාණ 10යි 10 වරක් 10ට එකක් විරුද්ධ කරපුවාම 11යි බෙදනවා දෙක 5යි 4ක් 11 55යි ඒ කියන්නේ ළමයි මේ 2300 එකට මුළු පොලියම වල ගෙවලා තියෙන සම්පූර්ණයෙන්ම මෙන්න මේ මාස ඒකක ගානට. ඒ කියන්නේ මාස ඒකක 55ට තමයි මේ 2300 ගෙවලා තියෙන්නේ. එහෙනම් දැන් ඊළඟට අපිට 6 වෙනි වදන්තය හොයා ගන්න පුළුවන්. මොකක්ද මාතෘකාව? දැන් මාස ඒකක 55ට 2300 ගෙවුවා නම් මාස ඒකකයට පොලිය. ඒ කියන්නේ මාස ඒකක එකකට පොලිය කොච්චර ගෙවලා තියෙනවද? හරි. කොහොමද යන්නේ? ගෙවපු මුළු පොලිය 2200යි. ඒක බෙදනවා මාස ඒකක ගානේ. 55යි. රයිට්. මෙතපම කොහොමද මම ක්‍රොස්සරක් වලින් කපනවා? 22 11 2 2.2. මෙතන 11 5යි. 205න් බෙදපුවාම රුපියල් 40යි. ඒ කියන්නේ මාස ඒකකේට පොලිය මේ ගානේ බෙදලා තියෙන්නේ රුපියල් 40යි. දැන් වරද වටා ගන්න ඉතින් මම ආයෙත් කියනවා මේ මාස ඒකක කියලා කියන්නේ මේ ගාන ඇතුලේ හැදෙන විශේෂ යුනිට් එකක්. ඒ මාස ඒකක කියලා කියන්නේ මෙතන තියෙන වාරික ගාන නෙමෙයි. මොකද මම ඔය කටපාඩම් කරන්නේ නැත්නම් හැමදෙස්සම කියන්නේ. දැන් අපි වැඩි ඉවර කරගන්න පුළුවන් අපිට. හත මොකද්ද අපි මාතෘකාව වාර්ෂික පොලි අනුපාතය. කොහොමද යන්නේ? දානව මාස ඒකකයට පොලිය ඒක යටට දාන්න ඕනේ මාසික ණය කොටස. ඒ කියන්නේ පොලිය නැතුව ගෙවන්න උනොත් කොච්චරක් ගෙවන්න ඕනේ කියන්නේ 2500 කියන මාසෙට පොලිය නැතුව ගෙවන ඒකකයට 40ක් නම් 100ට කොච්චරද කියලා බලනවා. හැබැයි ළමයි මෙහෙම කරොත් අපිට එන්නේ වාර්ෂික පොලිය අනුපාතය කියන්නේ. මෙහෙම කරොත් අපිට එන්නේ මාසික පොලිය අනුපාතය. මොකද මෙතන දාලා තියෙන්නේ මාසයකට ගන්න. ඒ කියන්නේ මාසයකට 2500යි ණය කොටස පොලිය නැතුව ඒකට පොලිය 40යි ඒ ගුණ කරනවා 100. ඒතකොට දැන් අපේ මාතෘකා වාර්ෂික පොලිය අනුපාතය කියන්නේ අපි වාර්ෂික පොලිය අනුපාතය කිය බලන්න මේක ගුණ කරනවා 12. ඔයගොල්ලන්ට මතක නම් කලින් අපි වර්ෂයේද තියෙනවා මාස කරගන්න 12න් බෙදුවා. දැන් අපි කරන්නේ මාසික තියෙනවා වර්ෂ කරන්න 12න් ගුණ කරනවා. එපොත් මේ බිංදුවට මේ බිංදුව කපනවා. මම යට 10 ඉතුරු කරගන්නවා කප්පේ තමයි. මේ තියෙන්නේ 25/10. 25/10 තමයි 250. මේ තියෙන්නේ 25/4. එතකොට මම උඩ සුළු කරනවා වෙනම 4/4 12න් ගුණ කරනවා. 4/4 16යි. 16 12න් ගුණ කරපුවාම 2 × 12 = 2 × 2 = 3 × 6 × 2 = 9 9 × 1 = 1. උඩට එන්නේ 192. ඒක බෙදනවා යට තියෙන මෙන්න මේ 10.
एक यानी मेथड तीन होती है मेथड टेन वां दहा ना वे दशम देखा है एक के सी ए का पहले से मेक पर मेक दिखे हुए मात्रों का वर वार्षिक पुलियानुपात ये कैटलो पहले लिए थे राइट मंत्रव दान करना वार्षिक पुलियानुपात ये इतनी पस्त मांग अभ्यास वाले टा उपयोग में ऐसे करना मांग कथा करना तब गाना एक यानी वार्षिक पुलियानुपात ये हुए ना अंतिम कैटलो तब उदाहरण है ये तो कोटा मामा मेरे रावसे दात्तरी का दिन हुआ कंप्यूटर का गन हुआ मुझसे कहीं कंप्यूटर को अटिना काम ना रुपया तीस अटदाहर कंप्यूटर का काम ना तीस अटदाहर ये तो कोटा मे कंप्यूटर या तो मूली का गेवी में मूली का गेवी में रुपया विजिदा है क्योंकि मैं यार रुपया विजिदा गे वाला इतनी है तमाई मैं यार नाइट आ रखा है ये तो कोटे वारी का गान है क्योंकि मैं यार गिवन लगा ना काले वारी का गान हर ने काले गान है काले आउट दूर दिखाई काले आउट दूर दिखाई के लगी है ने मित्र ने दिया ना माँ वारी का तुलाक सौंदर्य मासे तुलाई मासिक वारी का तुलाई कंप्यूटर इतकोट मौलिक देवी मूपिया विशिदाहाय इतकोट इतिरिय नय मैं नय मे कंपनी कट रुपया दह अट दाह पल संपूर्ण देवी को मासिक नय कोटस मासिक नय कोटस कौन मासिक नय कोटस दह अट दह बेदनवा इन्हें में वारी का गाने मासी का वारी का गाने तो लहर बिल्कुल पूरा हमें इन्हें चलिए बिल्कुल लिख दास पांची भी आए फिर पास से तुम नहीं एक पारण दिए तो मैं क्या नहीं आ मासी का वारी का हो गया जेटल वे तुम नहीं करने में तुम नहीं कर एक ने कम वाक वाकांत दिए के कम वाक दिए के तन तन मार हो जाती है मैं जंग अपने मित्र मासे एक के लिए पुलिय हो जाने दे है मंगाए मतक करना දැන් අපි අපිට හොයන්න පුළුවන් මෙයා ගෙවන මුළු මුදල කොච්චරද කියලා. මෙයා ගෙවන මුළු මුදල කොහමද හොයන්නේ? මාසික වාරිකේ 1646.75යි ඒක ගුණ කරනවා 24. සෝරි. මාස අවුරුදු එකයි. එතකොට 12යි. 1646.75 ගුණ කරනවා 12යි. එයි මම 12 දැම්මේ. කාලයකට අවුරුදු එකයි. අවුරුදු එක කියන්නේ වාරික उत्तर दहा මෙතනින්නම් මෙතනට ගන්නකොට වැඩි වෙලා තියෙන මුදල තමයි මේ මාසයේ ගෙවපු පොලිත. එහෙනම් අපි ඊළඟට හොයන්න පුළුවන් සුපුරුදු පරිදි ගෙවන මුළු පොලිය. කොහොමද හොයන්නේ? ඊවල ඉවරනකොට 19755යි. ඒකෙන් අඩු කරනවා 18000. අඩු කරපුවාම එනවා 5යි 5යි 7යි. ඒ කියන්නේ मैं पोली वशन गलती नुमा एक दस अच्छी पनस पहा पोली वशन मैं गलती नुमा राइट पास से भी बगानती है तो इन कालीन गाने संधान करा वागे मैं मेन मूल्य पोली के गिवान ने कितने थी है ना वाली का गान ना निमी मं कालीन संधान करा ने तो मेन मूल्य पोली के गिवान ने मैं के अतुले है जरी एक अक्वर तभी एक अक्वर का नमक लूना अपने निमी गलती नुमा मास एक अक्वर गान එනම් මේ මාසයේ ඒකක යම් ප්‍රමාණයකට තමයි මේක හැදලා තියෙන්නේ. එහෙනම් අපි මුලින්ම හොයා ගන්න ඕනේ දැන් මාස ඒකක මේ ගාන ඇතුලේ කීයක් තියෙනවද කියලා. රයිට්.
मास एकक गणन सूत्रय इन वरहन इन दान एक पेदीम देख इन वट दान इतन तीन वारिक गान 12යි 12ට එකක් එකතු කරපුවාම 13යි 2 දෙනවා 2කින් මේක මේකින් කපුවම 6යි 6 වරක් 13 78යි ඒ කියන්නේ මේ 1755 ගිවලා තියෙන්නේ මෙන්න මේ වාරික 78 තම තමයි එහෙනම් දැන් අපිට හොයන්න පුළුවන් මාස ඒකක යට පොලිය मास एक कैट पोलिय कौमी अभी केवल तीन मुड़ पोलिय बेदनवास एक मस एक मसिक वारिक मस एक बेदपुआम इनम पिट एक पनस्प बेदनवाटिंग अपिन उच्चरे रुपया बीसी देखा है दशम पहाड़ राइट गाने वाला ही हाथ अपे हाथ रुपाव वार्षिक पुलिय अनुपात के कम लोग हैं ने दम माउंटेन तो मास एक का गेट पुलिय बीसी देखा है दशम पहाड़ बेदन वहाँ मास एक के गेट नए कोट से क्या ने पुलिय ने तो शुद्ध नए कोट से එකදාස් 500 න් 1500 යක් වන මාසයකට සිදුකේතසම් පහක් නම් 100ක 100ට කොච්චරද? තව මේ ගුණ කරනවා 12න් ඇයි මේකෙන් ඉන්නේ මාස එකකට පොලිය. වාර්ෂික පොලිය අනුපාත. ඒ කියන්නේ මාස මාසික පොලිය අනුපාතය තමයි මේකෙන් ඉන්නේ. අපි 12න් ගුණ කරන්නේ අපිට ඕනේ වාර්ෂික පොලිය අනුපාතය නිසා. රයිට්. ඔයගොල්ලන්ට මෙතන සුළු කරන්න හොඳම දේ තමයි मैं आगे इत पड़ना पा इत पड़पा मे पे पड़पाम मेदना इतना मे इनको मेह कप कपा उड़ी सीसी अड़ी सी पना इक गुणकान दुना इतकोट मेक विसीपाइन कपड़ा जेसी विसीपाट जेसी रिशिपाइवा जेसी सिपाट नवे नवे आई एक सीए पनाहट दिशी विशिपाय सीए विशिपाय हतराय पनाहट दिखाई गए हतराय दिखाई हाय आई मेघ गुण कितना दुलाहे सीए लगभग मत गए दान हाय वरात में तो कब हुआ हम दिखाई दिवर रखना में सीए पे दाह हटाए एक ही आने मेघ आने हाय कर लो तीन वार्षिक पुली अनुपाधि के वे में सीए पे दाह हटाए पहले थे मोटे में राइट හරි ළමයි දැන් මගේ නිදසුන් ටික ඉවරයි ආ හරි දැන් ඕගලන්ට කරන්න තියෙන්නේ මේ මුලින්ම මේ වීඩියෝ එක වීඩියෝ දැන් මම නිදසුන් හතර මේක වීඩියෝ එකට හදලා තිබෙනවා එතකොට මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් හොඳට බලන්න දැන් ඊතර නිදහසින් ඉන්නේ මම YouTube link එක දානවා WhatsApp group එකේ මේ වීඩියෝ එක හොඳට බලන්න එතකොට බලලා ඉවර වෙලා 9යි 9 1 අභ්‍යාසය ඒ කියන්නේ පිටු අංක 6ේ තියෙන 9 1 අභ්‍යාසය කරන්න ඕනේ इतर मैं पोटी सदन करफ्ली मुनाद कर दीन के नवेकाभ्यास पलवीन गातम मसिक वारिके सोयान मं कथाकर मुलम गटल देवनी मसिक वारिके होयान तुंगिनी मसिक वारिके होयान हतरवीनी मसिक वारिके सोयान ऐके पलवीन गण हतरम दीन अभ्यास एक दिख तून हतर अभ्यास पलवीन गण हतरम दीन मसिक वारिके होयान गटल ඊට පස්සේ ඕගලන්ට තියෙනවා 5 6 7 5 තියෙන්නේ වාර්ෂික පොලිය අනුපාතිකය සොයන්න 6 තියෙන්නේ වාර්ෂික පොලිය අනුපාතිකය හොයන්න 7 තියෙන්නේ වාර්ෂික පොලිය අනුපාතිකය හොයන්න මේ ගණන් හදනකොට ඕගොල්ලෝ ගොඩක් සැලකිලිමත් වෙන්න වාරික ගාන හරියට ගන්න ඕනේ අවුරුද්දක් කිව්වොත් වාරික ගාන 12යි 2ක් නම් 24යි 1ක් අමාරක් නම් 18යි 3ක් නම් 36යි 5ක් නම් 60යි එතකොට ඊට පස්සේ බලන්න මේ ගාන හදලා තියෙන කියන්නේ බඩුවක් ගෙවන්න ගත් එකක්ද මෙතන තියෙන්නේ නැත්නම් මොකක් හරි ගත්ත ණයක්ද එතකොට අර වගන්ති ලියන එක හරියට ලියන්න ඕනේ අනිවාර්යෙන් මම ලියපු විදිහටම කරන්න ඒ කියන්නේ ගාන හැදෙන විදි දෙකයි මේ විදි දෙක මම පැහැදිලි කරලා තියෙනවා ඒ විදිහටම කරන්න ඕනේ පැහැදිලි නැහැ හැමෝටම එතකොට මම මේකට නියමිත දවසක් දානවා ගෲප් එකේ ඒ දවස් වෙනකොට මට මේක කරලා ඉවර කරලා දෙන්න ඕනේ පැහැදිලිනේ හරි ජෙසු පිටයි